ලොකු මල්ලියා. අර පළතුරු ටික ගුණේ පළතුරු ටික ගෙනාවනේ. මේ මල්ලි මේ අයියා ගෙන පළතුරු ටික පොඩ්ඩක් අයින් කරලා තියන්න. හරි ලොකේ, හරි හරි. මල්ලි අපි පොල් ටික ගාලා පටන් ගමුද? මගේ වත්තේ හැදෙන පළතුරුනේ මල්ලි ඔය. මේ ඇපල් මිදි ඔයාගේ වත්තේ? මගේ වත්තේ. අර කනාටු හේනේ මේ ඇපල් මිදි? ඒ ඇඹරිච්ච හේනේ නෙමෙයි බූරුවෝ. ඕසිස් ඔසීවල මගේ පයිනැපල් ඇපල් වත්තේ. ඔසිවල පයිනැපල්? ඔය එංගලන්ඩ් වල හන්දියේ මගේ වත්තේ. හම්බෝ. හෙලෝ බබා. නෑ මේ ගුණේ අංකල් ඇවිල්ලා. නෑ නෑ පච ගුණයා. කවුද? පච ගුණේ. අයියෝ බං මල්ලි, මොකද්ද බං තාම මෙතන ලිපවත් පත්තු කරලා නෑනේ. ඈ වැඩ කීයටද බං කිරි උතුරන්නේ? අනේ ලොකු අයියේ සුදු සරම ගහලා හිටියට වගකීමෙන් ඔයාලා කිසි වැඩක් කරන්නේ නෑනේ. අපි මේ එන්න එපා මෙතන වැඩක් පොලක් කරන්න. ඔයාලත් මෙතන පොඩි වැඩනේ ලොකු කරගන්නේ ලොකු අයියේ. මල්ලි වරෙන් දර ටික දාලා අපි ලිප පත්තු කරලා ගමු. මේ වද බං කිරි ඉතිරි ගිය පාර කොන්ක්‍රීට් මිටර් එකෙන් අනලා ගම වටේ කිරිබත් බෙදුවේ අපි. ඈ? ගිය පාර අර කොන්ක්‍රීට් මිටර් එකෙන් අනලා කිරිබත් බෙදුවනේ ඔයා හිටියේ නෑ. ගිය සැරේ ඔව් ගිය අනේ බං ජනකෝ. ඊට කලින් සැරේ මේ වැවේ කිරි ඉතුරු අපි. වැවේ කිව්වේ? වැවට කඩලා දැම්ම හාල් මිටි 500ක් වැවට. 500ක්? ගෑනු නාන මංකඩ වල ඉඳලා තමයි පොල් මිරිකුවේ. මේ වැවේ? මේ වැවේ. වැවට. ආ. එතකොට දැන් කියේ බන්ට් එක හාරලා ලිප වගේ හදලා වැවට යටින් ගින්දර දාලා වැව රත් කරා කියලා. ද බූරුවෝ. ඈ? වැව් පිටියේ කැලේට ගිනි තිබ්බ වැව රත් වෙන්න. ඈ. පැය 24න් කිරිබත් කෑවා අපි. එතකොට කිරි ඉතුරු වෙ කොහෙන්ද? වානේ නුයි වැව් බැම්මෙනු. මේ වැව් බැම්මෙන් කිරි ඉතුරුවා ගමටම? ගමටම කිරි ඉතුරුවා. වාසනාව බං. හරි බොහොම ස්තුතියි ගුණේ අංකල්. හරි මල්ලි වරෙන් මෙන්න මේ. ඈ? ඇත්ත යකෝ. මල්ලි වරෙන් ඔය දර ටික අරන් රෙද්ද මේක අවුලලා ගන්න. ඒ ඇත්ත. ලිප පත්තු කරන්න ඉතින් මෙතන මුකුත් නෑනේ. පත්තු කරන්න. මල්ලි. ඔය. මෙන්න මෙහෙට කනින් ඕක. මේ බයික් එකට පෙට්‍රල්. මේ ජියම් පණ්ඩිතයෙක් වෙන්නේ නැතුව වැඩක් කරන්නෙත් නෑ උඹලා කරන්න දෙන්නෙත් නෑ කාලා කන්නේ. තේරුමක් නෑ මුන්ගේ ජීවිත. ඔය කරේ වැඩක්. ජනකගේ වාසනාව. කවුද බං ඔබ කළු කුමාරයාද? මං ජනක. අද ඔබ ජනක? බලත් ඔගේ මූණේ කැත. යකෝ අවුව වැඩ කරන්න එපා කෝ ඕනවට වඩා බලත් ඔගේ මූණේ කැත කූනද කියලා. නේ? නයිට් ක්‍රීම් එක ගාපන්. එතකොට හරියන්නේ. හරි? ලොකු මල්ලි. බොක්කා. ලොකු මල්ලි. කොල්ලා. මොනවාද සෝමි අයියා අවුරුද්දේ පළවෙනි දවසම මේ වගේ හොඳ තැන් වලට බීලා එන්නේ. ඔයාලා අප්පා ගමට ඇති වැඩකුත් නෑ අපිට වැඩකුත් නෑ. හරි හරි මං ඔයාලට කරදරයක් වෙන්නේ නෑ මං පැත්තට වෙලා ඉන්නම් ඔයාලා වැඩේ කරන්න ෂේප් එකේ මොනවාද ඉවරයි. මේ ලැබුවා වුණ අවසර ගමටත් රටටත් මුළු මහත් ලෝකවාසී සියලුම දෙනාටම සාමය, සතුට, සෞභාග්‍ය සපිරි සුබ නව වසරක් වේවා. ඒ වගේම ලෝකයේම පීඩා විඳින මේ වසංගත තත්ත්වයන් දුරු වී ස්වභාවික ආපදාවන්ගෙන් තොර ජයග්‍රාහී නිරෝගිමත් වසරක් ලෝකවාසී සියලුම දෙනාට උදා වේවා. එහෙනම් අපිත් එක්ක ඉන්න ඔයාලටත් ලැබුවා වූ නව වසර සුබම සුබ නව වසරක් වේවා. මොකද මල්ලි එන පුලුතු ගඳ? ඒ මහදු මාමා උඹලා කිරි උතුරනවා. මං ගමේ හිටියනම් ඔය කරන්න දෙන්නේ නෑ කෝ කවදාවත්. උඹලා පුච්චන්නේ ගමේ සල්ලි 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 යකෝ. එහෙමද ඔය තට්ටුවල පළතුරුත් තියලා. මේව සල්ලි නෙවෙයිද යකෝ. ෆූ. වාසනාව යකෝ මහතුන් යකෝ හොල්මන ඇවිල්ලා තියෙන්නේ. යකෝ මහතුන් හොල්මන නේද?.